හරි අදනේ දුවේ පුතේ අද අපි මේ එකතු වෙලා තියෙන්නේ දිනපතා ගැටලුවක් වැඩසටහනේ තවත් එක් වීඩියෝ එකක් එක්ක. ඒතර අද අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා කොහොමද අපි IEEE ස්ටෑන්ඩඩ් එකට අනුව ෆන්ක්ෂනල් රික්වයර්මන්ට් එකක් ලියන්නේ නන් ෆන්ක්ෂනල් රික්වයර්මන්ට් එකක් ලියන්නේ කියන කොටස තමයි අද අපි මේ වීඩියෝ එකේදී ප්‍රධාන වශයෙන්ම ගැටලුවක් ආශ්‍රිතව කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට අපි දන්නවා අපේ SDLC පාඩමේ අපි කතා කරන එක් වැදගත් කොටසක් තමයි සිස්ටම් ඉන්ජිනියරින් කොටසේ යටතේ අපි කතා කරනවා සිස්ටම් ඩිසයින් කොටස. ඊට පස්සේ අපි කතා කරා ෆන්ක්ෂනල් රික්වයර්මන්ට් හඳුනගන්නේ කොහොමද, නන් ෆන්ක්ෂනල් රික්වයර්මන්ට්ස් හඳුනගන්නේ කොහොමද, ඊට පස්සේ ඊට අනුරූපව ඩිසයින් එක නිර්මාණය කරගන්නේ කොහොමද, ඊට පස්සේ ඊට අනුරූපව ටෙස්ටිං සහ ඉම්ප්ලිමෙන්ටේෂන් චැප්ටර්ස් වලට යන්නේ කොහොමද, ඩිප්ලොයිමන්ට් වගේ දේවල් කරන්නේ කොහොමද, ඔය වගේ අපි විවිධ අනුමාතෘකා ගැන කතා කරා. එතකොට අපිට ප්‍රධාන වශයෙන්ම තියෙන feasibility studies සහ analysis කොටසේදී අපිට කතා කරන්න තියෙන කොටස තමයි මේ functional requirements සහ non functional requirement කියන කොටස. එතකොට අපි දන්නවා ප්‍රධාන වශයෙන් අපිට FR සහ NFR කියලා අපි හඳුන්වන functional requirement සහ non functional requirement කොටසේ functional requirement එක කියලා අපි හඳුන්වන්නේ යම් කිසි පද්ධතියකින් නැත්නම් සිස්ටම් එකකින් අපිට සිදුවන ප්‍රධානතම අංග ටික. නැත්නම් අපි කියනවා අපේ සිස්ටම් එකේ තියෙන ප්‍රධානතම ක්‍රියාවල ටික අපිට functional requirements යටතේ හඳුන්වන්න පුළුවන්. එතකොට අපි non functional requirements අතර සාමාන්‍යයෙන් නිරූපණය කිරීමක් සිදු කරන්නේ සිස්ටම් එකේ ප්‍රොඩක්ටිවිටි එක නැත්නම් අපි කියන එෆිෂන්සි එක, ක්‍රියාකාරීත්වය, කාර්යක්ෂමතාව වැඩි කර ගැනීම සඳහා බලපාන සාධක. නැත්නම් අපි කියනවා අපේ පද්ධතියෙහි කාර්යක්ෂමතාවය ඉහළ නැංවීම සඳහා පද්ධතියේ තියෙන්න ඕන සාධක මොනවද? ඒ ආශ්‍රිත ක්‍රියාවලි මොනවද කියලා තමයි අපි NFR නැත්නම් non functional requirements වලදී කතා කරන්නේ. ඒතර functional requirements කියන්නේ පද්ධතියෙහි ප්‍රධාන වශයෙන්ම තිබිය යුතු ක්‍රියාවල ටික. non functional requirements කියලා අපි හඳුන්වනවා පද්ධතියෙහි කාර්යක්ෂමතාවය නැත්නම් අපි කියනවා නිර්වද්‍යතාවය වගේ සාධක, scalability වගේ සාධක, නැත්නම් අපි කියනවා performance වගේ සාධක, accuracy වගේ සාධක අපි කියනවා non functional requirement කියලා. එතකොට අපි සාමාන්‍යයෙන් IEEE standard එකක් පාවිච්චි කරලා මේ functional requirements සහ non functional requirements ලියද්දී අපි සාමාන්‍යයෙන් භාවිතා කරන standards words ටිකක් තියෙනවා. සාමාන්‍යයෙන් අපි කියනවා functional requirement එකක් භාවිතා කිරීමේදී should be කියන වචනේ පාවිච්චි කරනවා. අපි කියනවා the system should be able to system should be able to do this task. නැත්නම් අපි කියනවා the user should be able to sign in. ඒ වගේ අපි සාමාන්‍යයෙන් should be කියන වචනේ පාවිච්චි කරනවා functional requirements එක්ක. එතකොට නැත්නම් අපි කියනවා යුතුයමය. සිංහලෙන් නම් අපි කියනවා යුතුයමය. නැත්නම් යුතුයවීම වගේ වචන පාවිච්චි කරනවා. එතකොට non functional requirements වලදී අපිට පාවිච්චි කරන්න පුළුවන් must වගේ word එකක්. එතකොට සාමාන්‍ය non functional requirements වලදී අපි ලියන්නේ the system must be scalable. නැත්නම් අපි කියනවා the system results must be accuracy. වගේ අපි වචන පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා non functional requirements නිරූපණය කිරීමේදී. එතකොට අපි මේ ක්‍රමවේදයේදී අපි කතා කරන තවත් එක ස්ටෑන්ඩඩ් එකක් තමයි මොස්කව් ස්ටෑන්ඩඩ් කියන එක. එතකොට සාමාන්‍යයෙන් අන්ඩර් ග්‍රැජුවේට් ලෙවල් එකේ ළමයට තමයි අතරම අපි මේ මොස්කව් ස්ටෑන්ඩඩ් කියන එක කතා කරන්නේ. හැබැයි O level A level වගේ සිලබස් වලදී අපිට මේ non functional requirement functional requirements ලියද්දී මොස්කව් කියන ක්‍රමවේදය අවශ්‍ය වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් මොස්කව් කියන වර්ඩ් එකේදී කියවෙන්නේ M කිව්වහම must, ඊට පස්සේ could, ඒ වගේ should වගේ වචන භාවිතා කිරීමක් තමයි වෙන්නේ මොස්කව් කියන ස්ටෑන්ඩඩ්ස් වලදී. උනට අපිට මෙතනදී අපි සාමාන්‍යයෙන් A level syllabus එකේදී FR සහ NFR ලියද්දී should සහ must වගේ වචන භාවිතා කිරීමේ හැකියාව පවතිනවා. අතර අපි මේ ගැටලුව බැලුවොත් අපිට දීලා තියෙනවා a certain town uses a software system for internal transportation via buses. Internal transportation via buses. All users are issued a smart card. Smart card එකක් issue කරනවා. එතකොට the card is valid for a year from the issued date. issue කරපු date එකේ ඉඳන් අවුරුද්දක කාලයක් ඒ card එක validity එක තියෙනවා. When a user gets on a bus, he or she should insert a smart card and key in the destination. දැන් මෙතනදී අපිට වෙන්නේ අපි නැගපු තැනින් බස් එකට ගොඩ වුණු තැනින් අපේ කාඩ් එකත් එක්ක අපි බහින්න ඕන තැන destination එකේ pin number එකක් නැත්නම් අපි කියනවා key එකක් අපිට enter කරන්න වෙනවා. The destinations are numbered from 1 to 12. 1 to 12 එකේ සිට 12 දක්වා destination සියල්ල අංක කරලා තියෙන්නේ. ඊට පස්සේ අපිට තියෙනවා according to the destination, the bus fare is automatically calculated and deducted from the smart card. එතකොට අපි යන දුරත් එක්ක smart card එකෙන් තමයි මේ අදාළ වියදම
කැපී යන්නේ. ඒතර අපිට දීලා තිනවා the bus is stopped at a relevant destination of the users. එතකොට මේ user enter කරපු detail එකත් එක්ක එයා බහින්න ඕන destination එකත් එක්ක ඒ අදාළ බස් එක નિયમિત ස්ථානයේ බස් එක නැවතීමක් සිදු වෙන්න අවශ්‍යයි. ඒතර මේ සම්පූර්ණ සිස්ටම් එක වෙන්නේ නැත්නම් අපි කියන මේ සම්පූර්ණ ක්‍රියාවලිය වෙන්නේ සිස්ටම් එකයි කරතේ ස්මාර්ට් කාඩ් බේසිස් සිස්ටම් එකක. ඒතර සාමාන්‍යයෙන් අපිට මේක IoT appliance එකක් නැත්නම් IoT ක්‍රමවේදයක් කියලා හඳුන්වන්න පුළුවන්. Internet of Things භාවිතා කරලා නිර්මාණය වෙච්ච පද්ධතියක් විදිහට අපිට හඳුන්වීමේ හැකියාව පවතිනවා. දැන් අපි බලුවොත් right to essential functional requirements of the above software system using IEEE standard. අපෙන් අහනවා මේ පද්ධතියෙහි තියෙන්න ඕන functional requirements මොනවාද කියලා. ඒතර අපිට කියන්න පුළුවන් ප්‍රධාන වශයෙන් functional requirements කිහිපයක් මෙතන තියෙනවා. පළවෙනි එක අපි කියන්න ඕන the system should be able to identify the key destination and the key regarding the destination and should calculate the relevant fare. අපිට කියන්න පුළුවන් system should able to identify the smart card and key of the destination මේක අපිට කියන්න පුළුවන් එක functional requirement එකක්. ඉතින් අපිට තව functional requirements එකක් කියන්න පුළුවන් the system should be able to find the cost per the journey. අපිට කියන්න පුළුවන් journey එකට අවශ්‍ය වියදම calculate කර ගැනීමේ හැකියාව තියෙන අවශ්‍යයි. එතකොට අපිට කියන්න ඕන අපේ මේ අන්තිම requirement එකක් කියලා දෙනවා අපිට. The bus is stopped at relevant destination. එහෙනම් අපි කියන්න ඕන the bus should be stopped in the relevant destination. එතකොට ඔන්න ඔය වගේ අපිට කියන්න පුළුවන් functional requirements. මේවා පද්ධතිය තුල අනිවාර්යෙන් තියෙන්න අවශ්‍ය වන requirements. මොකද මේව තමයි අපේ පද්ධතිය අපි බලාපොරොත්තු වෙන ප්‍රධානතම සාධක. ඒතර ප්‍රධානතම සාධක තමයි අපි සාමාන්‍යයෙන් නැත්නම් ක්‍රියාවලිය තමයි අපි functional requirements කියලා හඳුන්වන්නේ. ඒතර අපි දෙවෙනි එක ගත්තොත් අපේ දීලා තියෙනවා right to essential non-functional requirements of the above software system. essential non-functional requirement. එතකොට අපි දන්නවා non-functional requirement එකක් NFR එකක් කියලා අපි හඳුන්වන්නේ පද්ධතියේ ක්‍රියාකාරීත්වය කාර්යක්ෂමතාවය ඉහළ නැංවීම සඳහා අපිට භාවිතා වන සාධක. එතකොට අපි දන්නවා මේ වගේ පද්ධතියක් අනිවාර්යයෙන්ම accurate වෙන්න ඕන. සාමාන්‍යයෙන් අපි දන්නවා හරි destination එක හරි start point එක අනුව එයාට පුළුවන් වෙන්න ඕනේ හරි value එකක් calculate කරන්න. එහෙනම් අපි කියනවා මේ වගේ the system should be accurate. එතකොට අපිට කියන්න පුළුවන් the system should be accurate නැත්නම් system must be accurate වගේ වචන පාවිච්චි කරන්න පුළුවන් non functional requirements. ඒතර accuracy කියන එක ප්‍රධානතම සාධකයක්. accuracy කියන එක නැත්නම් නිරවද්‍යතාවය කියන එක ප්‍රධානම සාධකයක් වෙන්න ඕන. ඊට පස්සේ අපිට කියන්න පුළුවන් the system should be real time. මොකද අපි දන්නවා අදාළ ගිණුමක් නැත්නම් අදාළ ගිණුමක් දිනුන ගමන් එවෙලෙම ඒ අදාළ transaction එක සිදු වෙන්න ඕන. නැත්නම් අපිට ඒක පසුව සිදු වෙලා හරියන්නේ නැහැ. ඒ action එක වෙන්න ඕනේ වෙලෙම. එහෙම වුණොත් තමයි ඒව අපිට real time systems කියලා හඳුන්වන්න පුළුවන්. නිරවද්‍යතාවය කියන එක අනිවාර්යෙන් තියෙන්න ඕන. ඊට පස්සේ අපි කියනවා productivity. සාමාන්‍යයෙන් අපි කියනවා පද්ධතිය කාර්යක්ෂම වෙන්න ඕනේ. productivity එක වැඩි වෙන්න ඕන. එතකොට අපිට තව කියන්න පුළුවන් user friendly වෙන්න ඕන. user friendly. ඒ කියන්නේ අපි user කෙනෙක්ට මේක ලේසියෙන් භාවිතා කිරීමේ හැකියාව තියෙන්න අවශ්‍යයි. මොකද අපිට මේක කියන්න පුළුවන් පොඩි ළමයෙක් භාවිතා කරන්න පුළුවන්, සාමාන්‍ය තරුණ කෙනෙක් පාවිච්චි කරන්න පුළුවන්, වයසක කෙනෙක් පාවිච්චි කරන්න පුළුවන්. මොකද මේක public transportation. එහෙනම් අනිවාර්යෙන් පද්ධතිය user friendly වෙන්න ඕන. නැත්නම් අපි කියන්න පුළුවන් easy to use. එතකොට මේවා තමයි අපි සාමාන්‍යයෙන් කියන non functional requirements විදිහට. මොකද මේවා පද්ධතියේ කාර්යක්ෂමතාවය. නැත්නම් අපි කියන මේ පද්ධතියේ තියෙන ගුණාංගයක් improve කිරීම සඳහා බලපාන සාධක තමයි අපි NFR වලදී කතා කරන්නේ. ඕනනම් අපිට කියන්න පුළුවන් මේක 24/7 availability එක. මේක available වෙන්න ඕනේ හැමතිස්සෙම. සාමාන්‍යයෙන් අපි දන්නවා බස් එකක් ඕන වෙලාවක යන්න පුළුවන්. ඒතකොට මේ system එක ඕන වෙලාවක ක්‍රියා කිරීමේ හැකියාව තියෙන්න ඕන. ඒතකොට මේ වගේ සාධක අපිට හඳුන්වන්න පුළුවන් non functional requirements විදිහට. ඊට පස්සේ අපෙන් තුන්වෙනි කොටසේ අහනවා සාමාන්‍ය දැනීමේ ප්‍රශ්නයක් විදියට අපි කොහොමද ප්‍රශ්නයක් improve කරන්න කියලා. Write to improvements you would suggest for the above system with justification. අපිට මේ පද්ධතියේ ඉහළ නැංවීම සඳහා අපිට මොනවද කියනවා
අහනවා අපිට දෙන්න පුළුවන් සාධක. එතකොට මේක සඳහා වඩා සුදුසු උත්තර කිහිපයක් ඔබට ලියන්න පුළුවන්. එකක් අපිට කියන්න පුළුවන් දැන් මෙතනදී ප්‍රශ්න දීලා තියෙන්නේ ඩෙස්ටිනේෂන් 12යි. අපිට ඕනනම් කියන්න පුළුවන් යූසර් ගේ රික්වයර්මන්ට් එක අනුව ඩෙස්ටිනේෂන් එකක් ඇඩ් කිරීමේ හැකියාව වගේ දේවල් තියෙන්න පුළුවන්. නැත්නම් අපිට කියන්න පුළුවන් should be able to increase the number of destination. එතකොට අපිට මේ වගේ කරුණක් කියන්න පුළුවන්. ඊට පස්සේ අපිට ඕනනම් කියන්න පුළුවන් key එකක් වෙනකොට දැන් අපිට මෙතනදී තියෙන්නේ destination key එකක්. එතකොට අපිට කියන්න පුළුවන් instead of a destination key we can introduce a map. ඕන නැත්නම් අපිට කියනවා proper GUI. දැන් අතට අපි සාමාන්‍යයෙන් දන්නවා අපිට key එකක් මතක තියාගන්න අමාරුයි. එතකොට අපිට පුළුවන් නම් එතනදී map එකක් දීලා අපි මෙන්න මේ location එකේ තමයි step down කරන්නේ. නැත්නම් අපිට කියන්න පුළුවන් මේ location එකේ තමයි අපේ destination point එක. එතකොට GUI එකකින් වගේ දෙන්න පුළුවන් නම් ඒක තවත් පහසු වෙනවා. එතකොට user friendly එක අපිට increase කරගන්න පුළුවන්. එතකොට මේ වගේ සාධක අපිට කියන්න පුළුවන් improvements විදියට මේ system එකේ තියෙන improvements විදිහට. ඕනනම් අපිට තව කියන්න පුළුවන් මේ system එකේ අපේ smart card එකේ balance එක වගේ දේවල් include කරගන්න පුළුවන්. එතකොට balance එක කොච්චරද වගේ දේවල් නිරූපණය කරන වගේ දේවල්. එතකොට මේ වගේ functionalities add කර ගැනීමෙන් අපිට පුළුවන් system එකේ improvements වැඩි දියුණු කරගන්න. එතකොට ඔය වගේ කරුණු ඔබ ලියන්න අවශ්‍යයි. ඒ අදාළ ප්‍රශ්නයට ගැලපෙන විදිහට. ප්‍රශ්නයට ගැලපෙන විදිහට ඔබට මේ වගේ පිළිතුරු ලිවීමේ හැකියාව පවතිනවා. එතකොට අපි මේ වීඩියෝ එකේදී කතා කරන බලාපොරොත්තු වෙන්නේ කොහොමද functional requirement එක non functional requirement එකක් හඳුනගන්නේ. ඊට අනුරූපව අපි කොහොමද IEEE standard එකට අනුව ඒ සියල්ල නිර්වචනය කරන්නේ. එතකොට මතක තියාගන්න අපිට මොස්කව් වගේ standards තියෙනවා functional requirements ලියන. වෙනකොට අපිට A level syllabus එකේදී කතා කරන්න තියෙන්නේ මෙන්න මේ කියන IEEE standard method එක අපි කියන should be must be වගේ වචන පාවිච්චි කරලා අපිට ඒක අර්ථකථනය කිරීමේ හැකියාව තියෙනවා. දැන් මේක සිංහලෙන් ලියුවා නම් ඔබ ලියන්න ඕනේ යුතුයමය සහ යුතුයවීම වගේ වචන භාවිතා කරලා ලියන්න පුළුවන්. අපිට කියන්න පුළුවන් මේ වගේ පද්ධතිය භාවිතා කර නිමැරදි අවසානයේ ගමනාන්තයේදී බසය නැවැත්වීමට හැකිවිය යුතුයමය. නැත්නම් හැකිවිය යුතුයවීම වගේ කරුණු අපිට භාවිතා කරන්න පුළුවන්. යුතුයමය යුතුයවීම වගේ වචන තමයි අපි සාමාන්‍යයෙන් භාවිතා කරන්නේ IEEE ස්ටෑන්ඩඩ් ක්‍රමවේදයට අනුව. අපි IEEE ස්ටෑන්ඩඩ් ක්‍රමවේදයට අනුව ෆන්ක්ෂනල් රික්වයර්මන්ට් එක non functional requirement එක නිරූපණය කිරීමේදී. එතකොට මෙතනදී වැදගත්ම කරුණ මතක තියාගන්න මොකද්ද functional requirement එකක් කියන්නේ? මොකද්ද non functional requirement එකක් කියන්නේ? එහෙනම් ආයි පාර මතක් කරොත් functional requirement එකක් කියන්නේ පද්ධතියේ ක්‍රියාකාරීත්වය. නැත්නම් පද්ධතියේ තියෙන ප්‍රධාන සාධක මොනවද කියන එක. නැත්නම් අපි කියනවා ඒකේ වෙන්න ඕන ක්‍රියාවලිය මොනවද? පද්ධතියෙන් මිනිස්සු බලාපොරොත්තු නැත්නම් කස්ටමර් බලාපොරොත්තු වෙන ක්‍රියාවලිය මොනවද? ඒ සිස්ටම් එකේ කරන්න පුළුවන් දේවල් මොනවද තමයි අපි functional requirement වලදී කතා කරේ. non functional requirements වලදී අපි ප්‍රධාන වශයෙන් කතා කරන්නේ පද්ධතියේ කාර්යක්ෂමතාවය, එහි තියෙන ගුණාත්මක භාවය වැඩි කිරීම සඳහා භාවිතා වන සාධක. එහෙනම් ඔය කරුණු දෙක මතක තියාගන්න අවශ්‍යයි. මොකද සාමාන්‍යයෙන් A level ICT paper එකේ ඔබට නිතරම අහන ප්‍රශ්නයක් තමයි මේ functional requirement සහ non functional requirement යටතේ අහන ගැටලුව. එහෙනම් අද අපි මේ වීඩියෝ එකේදී කතා කරන බලාපොරොත්තු වෙන්නේ ඔන්න ඔය කියන කරුණු කිහිපය අපි ඉදිරි වීඩියෝ වලදී දිනයට පැනයක් නැත්නම් අපි කියනවා දිනපතා ගැටලුවක් ප්‍රශ්නයේ නැත්නම් අපි කියනවා අපේ වැඩසටහනේ තවත් වීඩියෝස් වලදී මේ වගේ වැදගත් දේවල් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් රැඳී සිටින අපත් සමග අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් අදම subscribe කරලා තියාගන්න. bell icon එක click කරලා තියන්න. මොකද අලුත් වීඩියෝ එකක් දාපු සැනින් ඔබ වෙත ගෙන ගැනීමට තියෙන හොඳම ක්‍රමවේදය තමයි bell icon එක click කරලා තියාගන්න එක. එහෙනම් අද අපි සමු ගන්නවා මේ දිනයට දිනපතා ගැටලුවක් වැඩසටහනේ අද දිනේ අවසානයේ.